iPhone කියලා පිළිගන්න chance Techshop එකේ තවත් වීඩියෝ එකකට අද අපි කතා කරන්නේ hard drive 3 කියන මොඩල් එකේ තියෙන portable device connect කරන adapter එකක් ගැන. මේකේදී ඔයාලට කියන්න තියෙනවා ප්‍රධාන වශයෙන් ඔයාගේ තියෙන desktop hard drive එක, laptop hard drive එක ප්‍රධාන වශයෙන් කොහොමද machine එකට external විදිහට සම්බන්ධ කරන්නේ කියලා එක ගැන තමයි අද අපි කතා කරන්නේ. මේකේදී ඔයාලට මුලින්ම මේකේ ගහලා දෙනවා box එකේ USB 2.0 interface 2.5 3.5 to 5.25 inch multi function interface එකක් තියෙනවා කියලා. IDE SATA to USB connector එක තියෙන plug and play functional device එකක්, AC power adapter එකක් තියෙනවා කියලා. බලමු මේ unbox කරලා මේ කියන ඒවා තියෙනවද කියලා මේක තියෙනවා. මේ විදිහට මම unbox එක කරගන්න. අර මුලින්ම දකින්න පුළුවන් SATA cable එකක් තියෙනවා. AC power adapter එකක් තියෙනවා. multi interface control එකක් තියෙනවා. AC power adapter එකට supply wall adapter එකක් තියෙනවා. cable එකක් තියෙනවා. SATA converter එක. තව manual එකක් පොඩි manual එකක් තියෙනවා. user manual for English version කියලා manual එකක් තියෙනවා. ඔයාලට බලන්න එතකොට මේකෙදී ප්‍රධාන වශයෙන් මෙන්න මේ විදිහ තමයි තියෙන්නේ. ඔයාලට පුළුවන් මේක AC adapter එකට wall connect කරලා power connect කරන්න. ඔයාලගේ multi interface device එකට. මේකෙදී ඔයාලට දකින්න පුළුවන් interfaces 1 2 3ක් තියෙනවා. මේකෙදී IDE interface දෙකක් දෙපැත්තෙන් දකින්න හම්බ වෙනවා. මේක ඔයාලට laptop වර්ගයේ hard drive එකක් connect කිරීම සම්බන්ධයෙන් laptop වර්ගයේ hard drive එකක් connect කිරීමට මේ interface එක භාවිත කරන්න පුළුවන්. ඔයාලට desktop drive එකක් hard drive එකක් connect කිරීමට මේ interface එක භාවිත කරන්න පුළුවන්. ROM එකක් hard drive එකක් connect කරන්න. මේක තියෙන SATA interface ඕනම desktop device එකක් connect කිරීමට තමයි මේක තියෙන්නේ. මම cable එක plug කරලා බලන්න මෙන්න මේ ආකාරයෙන් තමයි මේ cable එක plug වෙන්නේ. මේ ආකාරයෙන් ඔයාලට මේ cable එක multi functional device එකට connect කරලා මේ අනිත් පැත්ත ඔයාලට ගන්න පුළුවන් ඔයාගේ control එකේ interface එකට. මේකේ data transfer වෙන USB port එකක් කරා ඔයාලට computer එකට ඔයාගේ මේ තියෙන multi functional interface එකේ USB port එක හරහා මේක සම්බන්ධ වෙලා data transfer කිරීමේ හැකියාව ඔයාලට තියෙනවා. ඔයාලට තව මේකේ adapter එකක් සම්බන්ධයෙන් ඔයාලට power line එක external භාවිත කිරීම සඳහා ඒගොල්ලෝ දීලා තියෙනවා SATA converter adapter එකක්. මේකෙදී ඔයාලට SATA interface එකට connect කරලා power දීලා තියෙනවා. මූලික වශයෙන් කියන්න තියෙන්නේ මෙන්න මේ වගේ components වගේක් මේකේ unboxing කරාම අපිට දැක ගන්න හම්බුණා. ඔයගලන්ට මේක සාමාන්‍ය normal price range එකක යන්නේ. ඔයගලන්ට මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා මේක ඕනම ලංකාව තුල ඕනම කඩේකින් කරගෙන කඩේකින්. ඉතින් වීඩියෝ හොඳයි කියලා හිතනවා share කරන්න. අපි subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා notification icon එක click කරන්න. ඊළඟ වීඩියෝ එක හම්බෙමු.